මැත්තට මති විසබීජ නසන කරාබු නැට තෙරතියෙන ලෝගාට වලින්න මතින් ඕනේ ලෝගාට අපේ කියමු අපේ අපේ කවුද අපේ රනිල් වික්‍රමසිංහ මහත්මයා සති ප්‍රේමදාස මහත්මයා කව කවුද ඔය ඉන්න චම්පික රන මහත්තය ඉතින් මේක මේක රාජිත සේනාරත් නැනෑ මේ ලංකාවේ ජනාධිපති අපේක්ෂක වෙන්න ඕන කියනට පුළුවන් ප්‍රමුදල් බැද්ද මන්දක පහුවිටගේ ජනාධිපතිවරණයට අර නිමල් ගීගනගත් විමල් ගීගනගේ මහත්තයත් ඉල්ලවා. එතකොට අපේ කළුතර කවුද හිටියේ නන්දන ගොඩතිලක මහත්තයත් ඉල්ලවා. ඔබතුමාටත් පුළුවන් ඉල්ලන්න. අපි දෙන්න මිල්ල ම මංගිල්ලුත් මල්ලිය රුටාරෙස් වගේ තමයි මලගට කට්ටියම ඉරේ කියලාලා ඒ ලොකු ලෙඩක් වෙනහි විශාල මේ පාපකන්තරාවක් කරගන්නුවේ මල්ලි මේ කරන හොරකංවලට මගේ මට අම්ම අප නැති මිනිහෙක් එහිද මට